මොකද්ද මේ? ටැප් එක මොකද කරන්නේ? කන ගන්න. වතුර දාලා කපනවා. පින්සලෙන් මොකද කරන්නේ? පින්සලෙන් මේ පුක කනවා. බල්බ් එක අප දොර රෙදි දාන්නේ. උල තියන්න. බල්ලෙක් කරන්නේ. මේක අස්සට රින්ගන්න. අපි ඉස්කෝලේ යන්නේ. නිදියන්. Brothers only. ඔව් ඈ. ආ. දැන් අපේ මේ channel එක බලන එක subscribe කරේ නැත්නම් මොකද කරන්නේ? ඈ? සතුටු වෙනවා. ඒ උත්තරේ හරි. මුන් යටින් සතුටු වෙනවා ඒ වැඩ. හරි හරි. ඒ උත්තරේ හරි. ඔය ගන්න. ඔව්. අපි මේ ඉඳලා මොකද කරන්නේ? ඉඳලා ගහනවා. ඉඳලා ගහන්නේ ඉතින්. කාටද ඒ ගහන්නේ ඉඳලා අතු ගහනවා. ඒක මේ හරි වැඩේට පාවිච්චි කරන්නේ. ආවා. හරිලු. අපේ මොඩි කියවන ඉඳලා එන්න. ගහනවා තමයි නේද අතු ගාන එකනේ කරන්නේ මේ සාමාන්‍ය. කරන්නේ මම. ඔව්. අපි මචං හුස්ම ගන්නෙ ඇයි? ඈ? හුස්ම ගන්නෙ ඇයි? ඈ? හුස්ම ගන්නෙ ඇයි? අඬන්න. අඬන්න. මන්නේ ඔව්. වහලයක් තියෙන එකද? කිරි එරෙන්න. කිරි එරෙන්න. අපිට මේ ෆෝන් එක පාවිච්චි කරන්නේ. ඈ? ෆෝන් එක පාවිච්චි කරන්නේ. මේ මිනි මරන්න. ගහලා මිනි මරනවා. හරි හරි ඒකත් කරන්න පුළුවන්. අනේ ගෙදර ගේට්ටුවක් තියෙන්නේ. ඈ? ගෙදර ගේට්ටුවක් තියෙන්නේ. වත්තු යන්න. ඒට වත්තු යනවා. ඒක තමයි රත් කරලා අපි යන්න බෑ. මේ මොකක්ද දන්නවද? අපි වතුරෙන් මොකද කරන්නේ? ඈ? වතුරෙන් මොකද කරන්නේ? බඩු ගන්නවා. මචං වතුර දාලා කපනවා. ඒක මරු. ඔන්න ඔව් ඉන්නේ. ඈ? ඔව්. පින්සලෙන් මොකද කරන්නේ? පින්සලෙන් මේ පුක කනවා. අපි ඔව් අපි රැවුල කපන මැෂින් එක මොකද කරන්නේ? ඈ? රැවුල කපන මැෂින්. දම් අදිනවා. අම්මෝ. අම්මෝ. ඈ අපි ඉන්නේ. මේ මොකද්ද මේ ටැප් එක මොකද කරන්නේ? කන ගන්න. ඇයි බං ඒක ඔහොම තියන්න වතුර බොන්නේ? හරි. ආ මම දෙන්න. අපි මචං අපි රැවුල වවන්නේ. ඈ? රැවුල වවන්නේ. ඇඟිල්ල ගහන්නේ. සිරාවල. අපි ඇඳට යන්නේ. ඈ? ඇඳට යන්නේ. ඇඳට යන්නේ නාන්න. නාන්න. උන් ඇඳට ගිහින් නානවා. කන්නේ. කන්නේ? ඔව්. මට ටී ටී කන්නේ වෙඩි තියන්න. කාටද පව් වෙඩි තියන්න බං කනේ උන්. මේ පරක් වුණා. ඔව්. ආ අපි සෙන්ට් ගහන්නේ. ඈ? සෙන්ට් ගහන්නේ. කක්ක කරා. කක්ක කරලා සෙන්ට් එක ගහගන්න. අනේ අපි ඉස්කෝලේ යන්නේ. නිදියන්. Yes, right. ඒක හරි නෑ. ඒක ඇත්ත. ඒක මම අපි ගෙදරට දොරක් දාන්නේ. ගෙදරට දොරක් දාන්නේ. බිම හරන්න. දොර දාලා බිම හරනවා. අම්මෝ. නෝ ගියත් තමයි. ගෙදර අතු ගාන්නේ. අතු ගාන්නේ. අම්මට සේරුණා. තේ දත් මදින්න. ඉතින් ආවේ නෑ හරි එකක් කමක් නෑ. ආ මමනේ. අපි නියපොතු කපන්නේ. ඈ? නියපොතු කපන්නේ මොකටද? නියපොතු කපන්නේ ගහ ගන්න. හරි හිතුණා. මම ඉන්නේ නේ. ඒක තමයි ඇත්ත නියපොතු කපන්නේ නෑ නෑ නෑ. ඒක ලස්සනයි. ඒක හරි. දොර රෙදි දාන්නේ. උල තියන්න. ආ හරි බං. එන එකෙක් වගේ ඔක උල තියෙනවා. ඒක නෑ. අපි කැරම් බෝඩ් එක මොකද කරන්නේ? කැරම් බෝඩ් එක මොකද කරන්නේ? බිත්ති ගන්න. හිටපන් බේ කැරම් බෝඩ් එක පෙන්නන් අද. බෑග් එක මොකද කරන්නේ? බෑග් එක අතට ඔළුව දානවා. ඔළුව දාගෙන මම යනවා. ඔව්. මම නෑ මේ මොකුත් එන්නේ නෑනේ. ටී ටී බල්බ් එකෙන් මොකද කරන්නේ? ඈ? බල්බ් එක. බල්බ් එක ලප එතකොට පත් වෙනවා. දරුණු ආන්සර්ස් දෙන්නේ කොල්ලෝ. පුටුවේ මොකද කරන්නේ? පුටුවේ ඔළුව හිට ගන්නවා ඒගොල්ලෝ. අපි බීම බොන්නේ ඇයි? බීම බොන්නේ මොකටද? අනේ හොරකම් කරන්න. හොරකම් කරන්න. අබ්බෝ. උඹ ඉන්නේ. ඈ? මං දින්නේ? අම්මට උඩ වෙනවා දැන්. ගණන් කරපන් දැන් ඉන්නේ. 1 2 3 4 5. බස් එක යන්නේ? පැනලා එන්න. බස් එක යන්නේ ඇයි? ඔව් ඈ. අහපන්. අපි මචං දැන් අපි මොකද්ද? වැස්සට කුඩයක් අරන් යන්නේ මොකද? වැස්සට කුඩයක් අරන් යන්නේ. නටන්න. කුඩයක්. ඔන්න ඉන්නේ. ඔව්. මේ බල්ලෙක් ඇද කරන්නේ? මේක අසර රිංගන. බල්ලගේ අසර රිංගනවා. ආ ආසම කෑම මොකක්ද? ඈ? ඔයා ආසම කෑම? මන්තෙක්. ඔන්න ඉන්නේ. ඔව්. බැට් එක මොකද කරන්නේ? බැට් එකේ? ඈ? බැට් එක හොඳට අරගෙන නෑ ඒකේ ගහනවා මේ ඔළුවට. මම නේද? එහෙම මොකක් හරි එකක් අමු දැන් හොඳ එක. ඉස්කෝලේ මචං ටීචර්ස්ලා ඇවිල්ලා මචං අපිට උගන්වන්නේ ඇයි? ඈ? උගන්වන්නේ. උගන්වන්නේද? නෑ මේ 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 හොරෙක් වෙන්නේ. හොරෙක්. හරි ඈ ඒකත් හරි. ඔව් දැන් ඉගෙන ගන්න අපි ගොඩක් කට්ටිය හොරු වෙලා ඉන්නේ. ඔන්න ඉන්නේ. ඔව්. හැමදාම ඉස්කෝලේ යන්නේ. නාන්න. එහෙම. ඔව්නේ. ඒ පොඩ්ඩක් අමාරු කරනවා නෑ පොඩ්ඩක් ගලවන්න. ටයර් වලට හුලං ගහන්නේ. ඈ? ටයර් වලට හුලං ගහන්නේ. පාවෙලා යන්නේ. අපි පාවෙලා යන්නේ නෑ ඒක ගහන්න. වාහන වලට මේ පෙට්‍රල් ගහන්නේ. පෙට්‍රල් ගහන්න මරු. අම්මා අම්මා. අම්මෝ මේ උඹ දන්නවද? ආ මචං කොත්තු වලට චිකන් දාලා ගහන්නේ ඇයි? ඈ? කොත්තු වලට චිකන් දාලා චිකන් කොත්තු හදන්නේ. චූ කරන් බැරි. කියන්න බෑ උදානවත් දන්නෙත් නෑ. අර හොදි වගේ. අම්මෝ. ඒ ප්‍රශ්නයක් එන්නේ නෑනේ. අපි ෂෝටිස් කන්නේ. ෂෝටිස් කන්නේ ජීවිතේ කෙටි වෙන්න. අම්මෝ. එන්නේ නෑනේ මං හොඳ උඹ එක. පරද්දන්න කොට අමාරු කරනවා නේ. ඒකනේ මුත් එහෙමයි. ඇලි අයියා කෝ. අපි හැමෝම ලස්සන වෙන්න කැමති අය. ඈ? අපි හැමෝම ලස්සනට ඉන්න කැමති අය. හරි හරි. ටිටික් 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 වැල්ලෙන්න ඕනින්ද? වැල්ලෙන්න ගණන් කරනවා. හරි වැල්ලෙද්දිත් ලස්සනට ඉන්න ඕන අපි. ගස් කපන්නේ. ගස් කපන්නේ කණ්ඩ. අපි මැරුණාම වළ දාන්නේ. ඈ? සතුටට? සතුට. සතුට දුමුට. අනේ ලයිට් දාන්නේ. ලයිට් දාන්නේ. ඈ? අම්මට ලයිට් දාන්න මචං කීලි ගහගන්න. ලයිට් දාන්නේ අමාරු කරනවා ඈ. ඒ පොඩ්ඩක් පරක්කු වුණා. මේ පාර ඉක්මනට උත්තර දෙන්න ඕන දැන් ඈ. දැන් හරි, ඔන්න. මේ වෙනවා. හෝ එකයි. දෙන්න. දෙකයි. ඈ ඒ මොකද්ද ඒ? මොකද්ද නෑ බං. අම්මා. හතර. අපි වීජීකට HDMI cable එක ගහන්නේ. ඒ ගන්නවා බැරි. මේ රැප් එක ගන්නේ. කක්ක දාන්න. අම්මට සිසි ඒ පාර මැෂින් වල ඒවා අහලා. අපි මචං හතර. ගෙදර චාජර් එක ගහන්නේ ඒ ෆෝන් එකට. චාජර් එක ගහන්නේ ඒ ෆෝන් එකට. නාන්න. ප්ලග් පොයින්ට් එක පාවිච්චි කරන්නේ. ප්ලග් පොයින්ට් එක ගන්න. ප්ලග් බත් කන්න. ඈ? බත් කන්න. කැමරා එක මොකද කරන්නේ? ඈ? කැමරා එක මොකද කරන්නේ? ජුණ්ඩ හරනවා. ඒක හාරන්න පුළුවන්. අනේ ඉන්නේ. ඔව්. මේ කොළොන් ගන්නේ. මොනවද? කොළොන් ඔඩි කොළොන් ගන්නේ. ආ කොළොන් ගන්නේ මැරෙන්න. ඈ? මැරෙන්න. එතකොට මචං මේක හරියන්නේ නෑ. එක මේක අමාරු දෙක තුන හතර අපි කෑම කන්නේ. හය, ඈ? කෑම කන්නේ. කෑම කන්නේ වෙවුලන්න. වෙවුලන්න. සික් එක තුන. බෙහෙත් බොන්නේ. බෙහෙත් බොන්නේ? නෑ. බෙහෙත් බොන්නේ මැරෙන්න. ඈ? ආ මැරෙන්න. එක, මැරෙන්න. ඈ? මැරෙන්න. ආ මැරෙන්න, මැරෙන්න. මං එකම කිව්වා ඒක යවලු නෑ නෑ. කාපට් දාන්නේ බිමට. අර මං උඹ දාපුව වහන්න මම දාන්නේ. මචං අපි ඔළුවට තෙල් දාන්නේ. ඈ? නාන්න. නාන්න. හරි නේ. අවුට්ද? අවුට් නේ, අවුට් අවුට්. නාන්නද තෙල් දාන්නේ? ඈ? නෑ. ඔව් නෑ දැන් දැම්මට පස්සේ නාන්න වෙනවනේ. නේද? නෑ ඉවරද කියන්නේ? කට කට කමක් නෑ. බ්‍රේක් නෑ ඒක පොඩ්ඩ අමාරු කරනවා වේග වැඩි වුණා ඉතින් කියලා දැම්මා කරන්න දෙයක්වත් නෑ වෙන. තව පොඩ්ඩක් මටත් කෙලවෙනවා මං එක මොහොතේ එපා වෙනවා. නම් බොයිස් අපි ගියා. බයි බයි. ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න.